අයුබෝවන් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. අද අපි බලන්න යන්නේ ඔයාගේ desktop එක එහෙම නැත්නම් laptop එක ඔයගොල්ලෝ use කරනකොට ඔයගලන්ට නොදැනුවත්වම data කැපෙනවා. ප්‍රධාන වශයෙන්ම data කැපෙන්නේ ඔයගලගේ Windows update වලට. මේ Windows automatic update වෙන හින්දා තමයි නොදැනීම data කැපෙනවා. අපි බලමු කොහොමද මේක නවත්තන්නේ කියලා. මේක ඔයගලන්ට Windows registry එකෙන් වෙනස් කරලා මේක Windows update නවත්තන්න පුළුවන්. මේකේ වාසි සහ අවාසිත් තියෙනවා. බලමු කොහොමද මේ Windows update නවත්තන්නේ කියලා. ඔයගොල්ලෝ Windows key එක press කරලා මෙතන search bar එකේ gpedit.msc කියලා search කරන්න. ඊට පස්සේ මේ විදිහට Microsoft command console එක එනවා. ඊට පස්සේ මේක okay කරලා වෙන window එකක් open වෙනවා මේ විදිහට. ඊට පස්සේ මේ විදිහට window එකක් open වුණාට පස්සේ අපි මේකේ computer configurations වල තියෙනවා administrative template කියලා. අපි මේකට ගිහිල්ලා මේකේ තියෙනවා Windows component කියලා. ඊට පස්සේ මේකටත් ගිහිල්ලා මේකේ යට තියෙනවා Windows update කියලා. මෙන්න මේක උඩ ඩබල් ක්ලික් කරන්න. ඊට පස්සේ මේ වගේ ඔයගලන්ට ෆයිල්ස් ගොඩක් ඕපන් වෙලා පේනවා. ඊට පස්සේ මෙතන තියෙන configure automatic update කියන එක මගේ දැන් disable වෙලා තියෙන මම disable කරලා තියෙන හින්දා මේක උඩ ඩබල් ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන ඔයගොල්ලෝගේ enable කියලා තමයි ඇත්තේ. මෙතනින් disable කෙනෙකුට ටික් එක දාලා apply කරලා ඊට පස්සේ okay කරන්න. ඊට පස්සේ ඔයගලන්ගේ update ඔක්කොම නවතිනවා. ඔයගලන්ගේ නොදැනීම data කැපෙන ප්‍රශ්නෙට විසඳුමක් හම්බ වෙනවා. මේ තමයි Windows update එක නවත්තන්නේ automatic update වෙන එක. Windows registry එකෙන් අපි නැවැත්තුවේ. හොඳයි අද වීඩියෝ ඉවරයි. වීඩියෝ එක හඳුනා ගන්න ගැටලු මාර්ග දෙනවා වරින් පහලින් කමෙන්ට් එකක් දාන්න. මතක තුරට subscribe button එක click කරලා මම අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් notification එක ගන්න. හැමෝටම සුබ දවසක්.